අයිබෝවන් සුබ දවසක් ක්‍රියමැදුරු සමගින් එකතු වී සිටින සියලුම දෙනාට අපි අද ඔබ වෙනුවෙන් ගෙනල්ලා තියෙන්නේ Dihatsu Hijet මිනි ට්‍රක් එකක්. 2000 වර්ෂයේ නිෂ්පාදනය කරලා 2004 වර්ෂයේ ලියාපදිංචි කරලා තියෙන මේ මිනි ට්‍රක් එක 650cc එන්ජින් එකක් මැනුවල් ගියර් පද්ධතියකින් සමන්විතයි. AC power steering alloy wheel තියෙනවා වගේම canopy ගහලා රෙජිස්ටර් කරලායි තියෙන්නේ. මේක පෙට්‍රල් වලින් ධාවනය කරන බඩි ලොරියක්. දැනට කිලෝමීටර 28000ක් ධාවනය කරලා තියෙන මේ ලොරිය තියෙන්නේ කොළඹ ප්‍රදේශයේ. මේ ලොරියේ එන්ජින් එක, බොඩි එක, පේන්ට් ඇතුළු සියලුම දේවල් ඉතා හොඳ මට්ටමේ තියෙනවා කියලායි එහිමිකරු අපිට දැනුම් දුන්නේ. මේ මිල වෙන්නේ 13,75,000යි. තෙරේ දිස්වෙන අංකයෙන් හිමිකරු ඇමතියමෙන් වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. ගෙන් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.